ආයිබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරෙන් ඔයාලව පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කේක් ඩෙකොරේට් කරනකොට මේ වගේ ලස්සන ෆොන්ට් එකකින් කොහොමද අකුරු ලියාගන්නේ කියලා. ඉතින් ගොඩාක් දෙනා මගෙන් අහනවා මේ විදියට ලස්සන ෆොන්ට් එකකින් අකුරු ලියන්නේ කොහොමද? ඒ වගේම මේ වගේ ලෙටර්ස් අපිට කොහෙන්ද ගන්න තියෙන්නේ කියලා ගොඩාක් දෙනා මගෙන් අහනවා. ඉතින් අද ඒකට ඔයාලට උත්තරයක් දෙන්න තමයි ලෑස්ති වෙන්නේ. ඒත් එක්කම ගොඩක් අය අහනවා මේ විදියට කේක් එකේ කොහොමද ලස්සනට වැල් අකුරෙන් වගේ අකුරු ලියන්නේ. ඉතින් මේ ෆොන්ට් එක අපිට කොහෙන්ද ගන්න පුළුවන්? ඉතින් මේ වගේ ගොඩාක් ගැටලු. ඔන්න ඉතින් මේකට අද මම ඔයාලට පිළිතුරක් දෙන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ඒකට උත්තරේ තමයි. මේ තියෙන්නේ ස්වීට් ස්ටෑම්ප් එක. අපි මේකට කියන්නේ ස්වීට් ස්ටෑම්ප් කියලා. ඉතින් ගොඩක් වෙලාවට මේ ෆොන්ට් එක අපිට ගන්න තියෙන්නේ ඔන්ලයින්. ලංකාවේ නම් මම විලඳ පොලිය දැකලා නැහැ කොහෙන්ද මේ ෆොන්ට් එක ගන්න පුළුවන් කියලා. මම දැකලා තියෙනවා අලි එක්ස්ප්‍රස් එකේ තියෙනවා. ඉතින් ඔයාලට අලි එක්ස්ප්‍රස් එකෙන් ඕඩර් කරලා ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ හැබැයි මේ ස්වීට් ස්ටෑම්ප් එක ටිකක් ගණන් කියන්නේ ගොඩක්ම ගණන්. මම ඔයාලට කියන්නම් මම දැනට අවුරුද්දකට විතර කලින් තමයි මේ ස්වීට් ස්ටෑම්ප් එක ගත්තේ. මම ඉන්නේ කුවේට් වල නිසා මම මේක ගත්තේ කුවේට් වල විල්ටන් ෂෝරූම් එකෙන්. ඉතින් විල්ටන් එකේ මම දැනට අවුරුද්දකට කලින් තමයි ගත්තේ. ඉතින් මම ගත්ත මුදල ඔයාලට සඳහන් කරන්නම්. අලි එක්ස්ප්‍රස් එකේ නම් දැනට තියෙන මුදල මම දන්නේ නැහැ. ඔයාලට අලි එක්ස්ප්‍රස් එකට ගිහිල්ලා සර්ච් කරලා මිල ගණන් දැනගන්න පුළුවන්. ඉතින් මේ විදියට තමයි මේක ඕපන් කරාම තියෙන්නේ ලස්සන ෆොන්ට් එකක්. ඉතින් ඉතාමත් ලේසි අපිට මේක භාවිතා කරන්න. කැපිටල් සහ සිම්පල් අකුරු ಜಾති දෙකම තියෙනවා. මම ඔයාලට වීඩියෝ එකට ගිහිල්ලා කියලා දෙන්නම් කොහොමද මේක භාවිතා කරන්න කියලා. එහෙනම් අපි ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතින් මේ තියෙන්නේ ස්වීට් ස්ටෑම්ප් බොක්ස් එක. ඉතින් මේක පාවිච්චි කරන විදිය උනත් බොක්ස් එක පිටිපස්සේ ඔක්කොම ලියලා තියෙනවා. ඉතින් මේක ගොඩාක් සුරක්ෂිතව පැක් කරලා තියෙනවා ෆොන්ට් එකට කිසිම හානියක් සිද්ධ නොවෙන්න. ඉතින් මේක මේ විදියට ඇරියාම ඉටි කොලයකින් හොඳට කවර් කරලා තමයි ෆොන්ට් එක තියෙන්නේ. ඉතින් මේකේ කැපිටල් සහ සිම්පල් කියන අකුරු ಜಾති දෙකම තියෙනවා. මේ ස්වීට් ස්ටෑම්ප් එක මම කුවේට් වලින් ගත්තේ KD 15කට. KD 15ක් කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 15000ක් විතර වෙනවා. ඉතින් මං කලින් කිව්වා වගේ ඉතාමත් මිල අධිකයි මේ ස්වීට් ස්ටෑම්ප් එක. ඉතින් මේක භාවිතා කරනකොට අපිට තවත් දෙයක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ තමයි මේ වගේ මේකට කියන්නේ ස්වීට් ස්ටෑම්ප් පෑඩ් එක කියලා. ඉතින් මේක අපි වෙනම ගන්න ඕනේ. මේක මට KD 4ක් වුණා. ඒ කියන්නේ ලංකාවේ මුදලින් නම් රුපියල් 4000ක්. ඉතින් ස්වීට් ස්ටෑම්ප් සෙට් එකත් එක්ක මේක එන්නේ නැහැ. මේක අපි වෙනම මිලදී ගන්න ඕනේ. හැබැයි ඉතින් ස්වීට් ස්ටෑම්ප් පෑඩ් එක නැතුව වුණත් අපිට මේ ෆොන්ට් එක භාවිතා කරන්න පුළුවන්. අපි මුලින්ම බලමු මේ ස්වීට් ස්ටෑම්ප් එකෙන් අකුරු එකින් එක ගලවගන්නේ කොහොමද කියලා. ඉතින් මේක හොඳට ෆොන්ට් එක සුරක්ෂිත වෙන විදියට ඉටි කුලයකින් මෙහෙම කවර් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ චූටි අකුරු මේවා ඇතුලේ හිඩස් තියෙනවා. ඉතින් ඒ අකුරු සුරක්ෂිත කරන්න තියෙන චූටි කෑලි ඒවා ගැලවුණාට කමක් නැහැ. ඉතින් ඉස්ලාම ඉටි කුලේ මේ විදියට අයින් කරගෙන අපිට අවශ්‍ය වෙනවා චූටි ෆොන්ටන් කෑල්ලක්. ඉතින් හොඳින් නීට් කරගත්ත මේ වගේ පොඩි ෆොන්ටන් කෑල්ලක් අරගෙන මේ විදියට අකුරට තියලා තද කරාම ඒ අදාළ අකුර ඔයාලට ලේසියෙන්ම මේ විදියට එළියට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ චූටි ෆොන්ටන් කෑල්ලකින් මේම අකුර උඩ තියලා තද කරාම ඔයාලට ලේසියෙන්ම අකුර ගලවලා ගන්න පුළුවන්. ඉතින් අකුරට අදාළ නැති මේ වගේ චූටි ප්ලාස්ටික් කෑලි තියෙනවා. ඉතින් ඒවා ඕගොල්ලන්ට අයින් කරන්න පුළුවන්. ඒවා අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් හැම අකුරක් වටේටම මේ වගේ චූටි ප්ලාස්ටික් කෑලි තියෙනවා. ඉතින් මේ විදියට මම ඒවා ගලවලා අයින් කරලා තියෙනවා. ඒවා අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒවා ඔයාලට ගලවලා අයින් කරලා දාන්න පුළුවන්. සිම්පල් ලෙටර්ස් උත් ඒ වගේම තමයි හොඳින් නීට් කරගත්ත චූටි ෆොන්ටන් කෑල්ලක් අරගෙන ඔයාලට පුළුවන් අකුර උඩින් මේ විදිහට ෆොන්ටන්ට් එක තියලා තද කරන්න. එතකොට අදාළ අකුර ෆොන්ටන්ට් එකට ඇලිලා එනවා. ඉතින් ඒ විදිහට ලේසියෙන්ම අපිට මේ අකුරු ටික ගලව ගන්න පුළුවන්.
ඒ වගේම මේ තියෙන්නේ ස්වීට් ස්ටෑම්ප් පෑඩ් එක. ඉතින් මේක ආධාරයෙන් තමයි අපි අකුරු ටික පිළිවෙලට තියාගන්නේ. ඉතින් මේක ඇතුලේ තියෙනවා මේ විදිහේ ඇක්‍රලික් බෝඩ් එකක්. ඉතින් ඒත් එක්කම මේ වගේ කොටසකුත් තියෙනවා. ඉතින් මේකේ ඇතුලේ තියෙන කොටස ඇලෙන සුළුයි. ඉතින් ඒ ඇලෙන සුළු කොටස භාවිතා කරලා තමයි අපි අකුරු ටික පිළිවෙලින් තියාගන්නේ. ඉතින් එහෙනම් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක භාවිතා කරන්න කියලා. මුලින්ම මම මේ කොටස අරගන්නවා. ඊට පස්සේ මේ ස්වීට් ස්ටෑම්ප් කියලා ගහලා තියෙන කොටස මේ විදිහට ගලව ගන්නවා. මේ ඇලෙන සුළු කොටස මම පැත්තකින් තියාගන්නවා. අපිට අවශ්‍ය අකුරු ටික අවශ්‍ය හැඩයට මේක උඩින් තමයි අපි තියාගන්නේ. ඉතින් දැන් මම පොඩි ෆොන්ඩන්ට් කෑල්ලක් අරගෙන කලින් කියපු විදිහට මට අවශ්‍ය අකුරු ටික මේ විදිහට එළියට අරගන්නවා. අවශ්‍ය අකුරු ටික ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේ කවාකාර හැඩයක් තියෙනවා. ඉතින් මට අවශ්‍ය විදියට අවශ්‍ය තැනට මම මේ අකුරු ටික මේ විදියට පිළිවෙලට තියාගන්නවා. මොනිකා කියන නම තමයි මම මේ විදියට හැඩ කරලා තියාගත්තේ. ඉතින් ඊට පස්සේ අර ඇලෙන සුළු කොටස අරගෙන මේකට උඩින් තියලා මේ අකුරු ටික හොඳින් මේ ඇලෙන සුළු කොටසට අලව ගන්නවා. ඉතින් මේක හොඳින් අලව ගන්න ඕනේ. එහෙම නැත්නම් අකුරු කඩා හැලෙන්න ගන්නවා. ඉතින් හොඳින් තද කරලා මේ අකුරු ටික මේ ඇලෙන සුළු කොටසට අලව ගත්තට පස්සේ අර කොටස අයින් කරලා දානවා. ඉතින් අකුරු බුරුල්ලලා වගේ තියෙනවා නම් හොඳින් ටිකක් තද කරගන්න මේ විදියට. ඊට පස්සේ මම ෆොන්ඩන්ට් කෑල්ලක් මේ විදියට රෝල් කරගත්තා. ඉතින් නැවතත් අකුරු ටික හොඳින් මේ විදියට තද කරගෙන මේක අනිත් පැත්ත හරවලා මම ෆොන්ඩන්ට් එකට තියාගන්නවා. ඉතින් ඊට පස්සේ මේ අකුරු ටික ෆොන්ඩන්ට් එකට හොඳින් එම්බෝස් වෙනකන් ඇඟිල්ලෙන් මේ විදියට හොඳින් තද කරන්න. ඉතින් මේ විදියට ඇඟිල්ලෙන් තද කරනකොට මෙලිට එක ෆොන්ඩන්ට් එකට එම්බෝස් වෙනවා. ඊට පස්සේ මේ කොටස අයින් කරලා දාන්න. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලස්සනට නම ෆොන්ටන්ට් එකට එම්බෝස් වෙලා තියෙනවද කියලා. ඔයාලට තවත් පැහැදිලි වෙන්න මම තවත් එකක් කරලා පෙන්නන්නම්. මේ සැරේ මම ලියා කියලා තමයි ස්ටෑම්ප් කරගන්න හදන්නේ. ඉතින් අවශ්‍ය අකුරු ටික අරගෙන මට අවශ්‍ය විදියට මේ විදියට තියාගත්තා. ඊට පස්සේ ඇලෙන කොටස මේ විදියට අකුරු ටික උඩින් තියලා හොඳින් තද කරගන්නවා. ඇක්‍රලික් පෑඩ් එක මේක උඩින් තියලා ඔයාලට මේ අකුරු ටික හොඳින් තද කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක අනිත් පැත්ත හරවලා ෆොන්ඩන්ට් එකට මේ විදියට තියලා හොඳින් එම්බෝස් කරගන්නවා. එතකොට ලස්සනට අකුරු ටික ෆොන්ඩන්ට් එකට එම්බෝස් වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩාක් ලස්සනට අකුරු ටික ෆොන්ඩන්ට් එකට ස්ටෑම්ප් වෙලා තියෙනවා. එහෙම නැත්නම් එම්බෝස් වෙලා තියෙනවා. ඉතින් අපිට මේවා ගෝල්ඩ් කලර් එකෙන් කලර් කරන්න පුළුවන් පස්සේ. ඉතින් මම ඔයාලට තවත් දෙයක් කියලා දෙන්නම්. ඉතින් මම ඔයාලට කලින් කිව්වනේ ස්ටෑම්ප් පෑඩ් එක නැති වුණත් අපිට මේ දේ කරගන්න පුළුවන් කියලා. ඉතින් අපි දැන් බලමු ඒක කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට තනිව අකුරු ටික ෆොන්ඩන්ට් එක උඩින් තියලා හොඳින් මේ විදිහට එම්බෝස් කරගන්න පුළුවන්. ඉතින් ස්ටෑම්ප් පෑඩ් එකම අවශ්‍ය නැහැ. ඔයාලට මේ විදිහට උනත් ෆොන්ඩන්ට් එකට අකුරු ටික එම්බෝස් කරගන්න පුළුවන්. ඉතින් අපි කේක් බෝඩ් එකේ නම ලියනවා නම් ඔයාලට පුළුවන් කේක් බෝඩ් එක ෆොන්ටන්ට් වලින් කවර් කරලා ඊට පස්සේ මේ විදියට අකුරු එකින් එක අරගෙන අවශ්‍ය තැනට තියලා තද කරලා අකුරු ටික එම්බෝස් කරගන්න. ඉතින් ඔයාලට හිතෙනවා නම් ස්ටෑම්ප් පෑඩ් එක අවශ්‍ය නැහැ කියලා ඔයාලට මේ විදියට උනත් මේ දේ කරගන්න පුළුවන්. ඉතින් කේක් බෝඩ් එකේ විතරක් නෙමේ මේ විදියට කේක් එක මැද උනත් ඔයාලට මේ ෆොන්ට් එකෙන් නම් ලියන්න පුළුවන්. ඉතින් මම අන්තිමට කියලා දුන්න විදියට එකින් එක අරගෙන ෆොන්ඩන්ට් එක උඩ එම්බෝස් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ස්ටෑම්ප් පෑඩ් එක තියෙනවා නම් ස්ටෑම්ප් පෑඩ් එක ආධාරයෙන් උනත් ඔයාලට මේ දේ කලින් කරගත්ත විදියටම කරගන්න පුළුවන්. දැන් ඔයාලට මම ඒක කරන විදිය පෙන්වන්නයි හදන්නේ. ඉතින් මේ තියෙන්නේ අපේ ස්ටෑම්ප් පෑඩ් එක. ඉතින් මේ print කරලා තියෙන කොටස මම මේ විදියට අයින් කරගන්නවා. ඊට පස්සේ ඇක්‍රලික් කොටස අරගෙන මම මේ විදියට ඒක උඩින් අලව ගන්නවා. ඉතින් මේක ඇලෙන සුළු දෙපැත්තම ඇලෙන සුළු නිසා අපිට ඉතාමත් ලේසියෙන් අලව ගන්න පුළුවන්. ඉතින් මම කලින් ඔයාලට පෙන්වුවේ කේක් බෝඩ් එකේ අකුරු ස්ටෑම්ප් කරගන්න විදියනේ. ඉතින් එතකොට අපි මේ ඇක්‍රලික් කොටස ඇලෙන සුළු කොටසට අලව ගත්තේ නැහැ. මොකද ලේසියෙන්ම අපිට ඇඟිල්ලෙන් අකුර ප්‍රෙස් කරලා ස්ටෑම්ප් කරගන්න පුළුවන් නිසා. ඒත්
කේක් එකේ මේ විදියට අපි අකුරු ස්ටෑම්ප් කරනකොට අපිට අනිවාර්යයෙන්ම මේ ඇක්‍රලික් කොටස අවශ්‍ය වෙනවා. ඇක්‍රලික් කොටසට දාන ප්‍රෙෂර් එකෙන් තමයි ඉතාමත් ලේසියෙන් කේක් එකට අකුර ස්ටෑම්ප් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මම ඒක පැත්තකින් තියලා print කරපු කොටස අරගෙන මට අවශ්‍ය අකුරු ටික අවශ්‍ය තැනින් මේ විදියට තියාගන්නවා. ඊට පස්සේ ඇක්‍රලික් බෝඩ් එක අරගන්නවා. ඉතින් ඇක්‍රලික් බෝඩ් එක අනිත් පැත්තේ ඇලෙන සුළු කොටසේ මේ වගේ තවත් කොලයක් තියෙනවා. ඒක අයින් කරලා ඇලෙන සුළු පැත්ත අකුරු උඩට තියලා මේ විදියට හොඳින් තද කරගන්නවා. එතකොට ලේසියෙන්ම අකුරු ටික බෝඩ් එකට ඇලවෙනවා. ඉතින් මේ විදියට තමයි ඉතාමත් පහසුවෙන් අකුරු ටික බෝඩ් එකට ඇලවෙන්නේ. ඊට පස්සේ කේක් එක අරගෙන අපිට අවශ්‍ය තැන බලලා මේ විදියට අතින් හොඳට ප්‍රෙෂර් එක දීලා කේක් එකට අකුරු ටික මේ විදියට හොඳින් එම්බෝස් කරගන්නවා. ඉතින් මේ විදියට දෙසරයක් විතර කරනකොට අකුරු ටික හොඳින් මේ විදියට කේක් එක මැදින් එම්බෝස් වෙනවා. ඊට පස්සේ ඕගලන්ට පුළුවන් එඩිබල් ගෝල්ඩ් එකෙන් මේක කලර් කරගන්න. ඊට පස්සේ අකුරු ටික අපි අර ඇලෙන සුළු බෝඩ් එකෙන් මේ විදියට අයින් කරලා අපි ගලවලා අයින් කරපු අර ස්ටෑම්ප් කියලා print කරලා තියෙන කොටස නැවතත් අරගෙන ඒ ඇලෙන සුළු කොටස මේ විදියට නැවතත් ඒ කොටසින් අලවනවා. එතකොට ඒකේ ඇලෙන සුළු භාවය දිගු කල රඳා පවතිනවා. ඉතින් අපිට මේ විදියට මේක තියාගන්න පුළුවන් ඊළඟ සැරේ අපි පාවිච්චියට ගන්නකම්. එතකොට අපිට නැවතත් මේ print කරපු කොටස ගලවලා අයින් කරලා නැවතත් පාවිච්චියට ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ අකුරු ටික කලර් කරගන්න පුළුවන්. ඉතින් edible gold dust එක සහ lemon essence එක මගේ ළඟ තියෙනවා. ඉතින් gold dust එකෙන් ටිකක් මේ විදිහට දාලා lemon essence එකෙන් බින්දු කීපයක් මම mix කරනවා. ඉතින් lemon essence ම ඕනේ නැහැ. ඔයාලට clear ඕනම essence එකක් භාවිතා කරන්න පුළුවන්. clear vanilla, rose water, vodka ඕනම දෙයක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඉතින් ගොඩාක් දිරට හදාගන්නේ ටිකක් ඝනකමට තමයි මම හදාගන්නේ. ඉතින් ඊට පස්සේ මම මේ emboss කරපු අකුරු ඇතුලේ මේ විදිහට ගෝල්ඩ් කලර් එකෙන් කලර් කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ලස්සනට නම එම්බෝස් කරගන්න කේක් එකේ. එහෙම නැත්නම් කේක් බෝඩ් එකේ උනත් ඔයාලට මේ දේ කරගන්න පුළුවන්. ඉතින් ගොඩාක් දෙනා මගෙන් ඇහුවා මේ ෆොන්ට් එක කොහෙන්ද ගන්න තියෙන්නේ? ඒ වගේම මේ ෆොන්ට් එක කොහොමද අපි ලියාගන්නේ කියලා. ඉතින් ඒගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් ඒ හැම ගැටලුවකටම විසඳුමක් ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. ඒ වගේම ස්වීට් ස්ටෑම්ප් එක භාවිතා කරන්න දැනගෙන හිටපු නැති ඔයාලටත් මේ වීඩියෝ එකෙන් ඒකට පිළිතුරක් ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. ඉතින් මේ විදිහට තමයි ස්වීට් ස්ටෑම්ප් එක භාවිතා කරලා ලස්සනට ඔයාලට ඔයාලගේ කේක් ඩෙකරේෂන්ස් වලට අවශ්‍ය අකුරු ලියා ගන්න පුළුවන්. එහෙනම් ඉතින් මේ වීඩියෝ එකනොත් ඔයාලට නොදන්න දෙයක් ඒ වගේම විශේෂ දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. Cakenshapes YouTube channel එකත් එක්ක ටිකටම එකතු වෙලා ඉන්න. මේ වගේ අලුත් දේවල් ගොඩාක් ඔයාලට ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා. එහෙනම් ගිහින් එන්නම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.